හලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මම මේ සැරෙත් ආයෙ සැරයක් වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් මම welcome කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද කොහොමද අපි වීඩියෝ එක බලන්න යන්නේ? අද කොහොමද හරියටම TikTok එකේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා සල්ලි නොදී ඒක views වලින් වෛරල් කරන්න කියලා. ඉතින් අමතක නොකර මේක පින් කරලා කමෙන්ට් එකක් රිප්ලයි එකක් දාගෙන යන්න. එහෙම නැත්නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා යන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතා නොකිය අද යන් අපේ වීඩියෝ එකට. ඉතින් ඒකට මේ වැඩේට අපිට ඕන වෙනවා TikTok එක හරි TikTok Lite කියන මේ ඇප් දෙකෙන් එකක් හරි. ඉතින් ඔයාලට ඒකේ ඇකවුන්ට් එකක් හදාගන්න ඕනේ. මම කියලා දෙන්නේ අද ක්‍රිකට් කොහොමද වීඩියෝ එකක් හරියට වෛරල් යවන්නේ කියලා. ඉතින් අපි ඒ වැඩේ කරලා ඉමු. කොහොමද හරියටම ක්‍රිකට් වීඩියෝ එකක් වෛරල් කරන්නේ කියලා. එහෙනම් වැඩි නොකිය කතා නොකිය අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලා මේක හදන TikTok account එක ඔයාලා හදාගන්න. ඉතින් හදාගෙන ඉවරලා මේ වගේ අලුත් ඇකවුන්ට් එකක් වුණත් ඔයාලට ප්‍රශ්නයක් නෑ. මොකද ඒක පළවෙනි වීඩියෝ එක වුණත් අපිට පුළුවන් ලස්සනට ඒක හදාගන්න. ඉතින් ඔයාලට ඒ වගේ දේවල් ටික මං කියලා දෙන්නම්. මං වීඩියෝ එක සෙලෙක්ට් කරගෙන ඔයාලත් එක්ක ආයෙ හම්බෙන්න. ඉතින් මේ ධන ලකුණෙන් තමයි සිලෙක්ට් කරන්නේ. ඉතින් ඔයාලට අමතක නොකර මගේ මේ මං TikTok account එකේ ලින්කුයි ඒ වගේ දේවල් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් ඒවට සපෝට් එකක් දීගෙන යන්න. YouTube account එක අනිවාර්යයෙන් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. මොකද කිව්වොත් මං සබ්ස්ක්‍රයිබ් 1000 දින් තමයි ලයිව් යන්නේ සහ ගේමින් වීඩියෝස් එන්නේ. ඒක හින්දා අමතක නොකර මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් මං වීඩියෝ එක සිලෙක්ට් කරගෙන ඒ ටික හදාගෙන එන්නම්. මේ මං හදපු වීඩියෝ එක තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේකෙදි මේ විදිහට මං වීඩියෝ එක හදාගෙන තියෙනවා. ඉතින් ඔයාලටත් මතක් කරනවා අනිවාර්යයෙන් මගේ TikTok account එකට ඒ වගේ දේවල් වලට පට්ට සපෝට් එකක් දෙන්න. ඉතින් මම අනිවාර්යෙන් ඔයාලට සපෝට් එකක් දෙන්නම්. ඉතින් මේ වගේ වෛරල් කරවන්න ඔයාලා අනිවාර්ය සල්ලි ගෙවනවා නේද? ඉතින් ඒ සල්ලි විසඳුමටත් මේක තමයි හොඳම විසඳුම. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මේ hashtags and friends කියලා දාලා දෙන්න. ඉතින් මම දානවා මෙතනදි මේක ශ්‍රී ලංකාව බලන අයට හින්දා මං දානවා. ඉතින් මම මේ මෙතෙන් කියලා දෙනවා හරියට කොහොමද වැඩේ කරන්නේ කියලා. ඉතින් වැඩේ හරියට කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ විදිහට තමයි ඔයාලගේ වීඩියෝ එක එන්නේ. ඊට පස්සේ මෙන්න මෙතනදී මේකට ගිහින් මෙන්න මේ යට බටන් එක හරි දෙන්න ඕනේ. අනිවාර්යෙන් ඔයාලා හැෂ්ටැග් ටික දාන්න. මං කියන විදිහට තමයි හැෂ්ටැග් ටික එන්න ඕනේ. ඉතින් මේකෙදි මෙන්න මෙම කේස් එක. හරිද? ඉතින් ඔයාලා දැන් හරියටම දාන්න ඕනේ මේකේ කරන වීඩියෝ එකේ කා ගැනද කරන්නේ. ඒක තමයි ඉස්සෙල්ලම එන්න ඕනේ. ඉතින් ඔයාලා දාන්න ඕනේ එව්වා. ඊට පස්සේ ගයිස් මේක මෙන්න මේ විදිහට ඈත් වෙද්දි මෙන්න මෙහෙම කරලා මෙන්න මෙහෙම කරලා මෙන්න මේ කීර වගේ එක දාන්න ඕනේ. ඒවා තමයි වෛරල් වෙන්නේ. නැතුව හරියන්නේ නෑ. ඉඩක් තියලා ඔයාලා දාන්න ඕනේ. ඊට පස්සේ ගහන්න ඕන viral video. ඊට පස්සේ මෙතනින් ගහන්න ඕනේ, මෙතනින් මොකක් හරි ලකුණක් ගහන්නත් ඕනේ. මං ගහනවා මේ වගේ වීඩියෝ එකක් හදලා මං දැන් තියෙනවා. ඊට පස්සේ ආයෙ ලියන්න ඕනේ මෙතනින් like. ඊට පස්සේ ආයෙ අරක එන්න ඕනේ. ෆලෝ. ඊට පස්සේ මේකේ යටින් එන්න ඕනේ ඔයාලගේ නම. මම නම් දාලා තියෙන අයේෂ් එඩිෂන් කියලා. ඉතින් ඒක හින්දා මං ඒක දාගන්නම්.. ඊට පස්සේ ඔයාලා මේකේ ඒ කියන්නේ වීඩියෝ එක කරන රට ගැනත් ලියන්න ඕනේ. මම දානවා SL cricket කියලා. මොකද ඒත් එහෙම තමයි ඒක එන්නේ. ඊට පස්සේ ඔයාලා හැෂ්ටැග් එකක් දාලා ඊට පස්සේ මෙතනින් දාන්න ඕනේ 1 million views. 1 million views like එක කියලා දාන්න. ඊට පස්සේ තමයි මෙන්න මෙතන පෝස්ට් කියන එක දෙන්න. පෝස්ට් now දෙන්න. ලොක් කරනවද? මම ඊට පස්සේ තමයි වීඩියෝ එක ගානට වැටෙනවා ඔයාලගේ වීඩියෝ එක. මේ අප්ලෝඩ් කරලා ඉවරයි. ඊට පස්සේ කමෙන්ට් මොකක් හරි වදනක් දාන්න ඕන. මේකට වදනක් ඕනේ. ඉතින් ඒක තමයි නේ. ඊට පස්සේ මේ විදිහට වදන දාලා ඉවර වෙලා මෙන්න මෙව්වට ලයික් ටික දාගෙන යන්න. මෙව්වා ටික කරාන් පස්සේ තමයි මේක තුන් සැරයක් ඔබලා අයින් කරලා ගන්න ඕනේ. මේ විදිහට තමයි වීඩියෝ එක පේන්නේ ඔයාලට. මේ විදිහට තමයි වීඩියෝ එක පේන්නේ. දැන් ඉතින් මේක අනිවාර්යයෙන් වෛරල් වෙනවා. ඔයාලා පැයක් ෆෝන් එක ඔෆ් කරලා තියන්න ඕනේ. එහෙනම් අපි මේ වීඩියෝ එක අදට මෙතනින් ඉවර කරලා යන්නයි, අද ඉවර කරලා දාන්නයි යන්නේ. ඉතින් අනිවාර්යෙන් ඔයාලා මට සබ්ස්ක්‍රයිබ් දාන්න. මම මොකද කිව්වොත් මයින්ක්‍රාෆ්ට් වීඩියෝස් ඉස්සරහට ගේන්න හිතාන ඉන්නවා. ඉතින් ඒක හින්දා තමයි මං කියන්නේ මාව ෆලෝ කරලා සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් එහෙම දාන්න. මොකද කිව්වොත් මට ලයිව් වෙන්න පුළුවන් ඔයාලගේ ශක්තිය ධෛර්යයත් එක්ක. ඊළඟට ගේන වීඩියෝ එක තමයි ChatGPT එක්ක Free Fire video එකක්ද කියලා අනිවාර්යෙන් දාන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. එහෙනම් සුබ දවසක් ඔයාලට. අනිවාර්යෙන් Free Fire ඕන ගේම් ඕන අයට හાર્ඩ් එකක් දාගෙන යන්න මේ වීඩියෝ එකට.